සුබ දවසක්. ඔයාලා මේක තුලා ඉන්නේ මම ඉතින් ඉගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ YouTube එකට කන්ටෙන්ට් ක්‍රියේට් කරන ඔයාලට කිසිම කොපිරයිට් ප්‍රශ්නයක් නැතුව ඔයාලට වීඩියෝ වලට අවශ්‍ය ඔඩියෝ ලබා ගන්න පුළුවන් පහසුම ක්‍රමයක් ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. අපි යමු එහෙනම් වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මේකට විසඳුමක් YouTube ආයතනය විසින්ම අපිට ලබා දීලා තියෙනවා. ඒක තමයි YouTube audio library කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ audio library එක හරහා ඔයාලගේ ඕනම වීඩියෝ එකට අවශ්‍ය audio ලබා ගන්න වගේම sound effect ලබා ගැනීමේ හැකියාවත් මේකේ තියෙනවා. ඔයාලට අවශ්‍ය විදිහට ඒ අවශ්‍ය audio filter කරගැනීමේ හැකියාව පවා මෙයාලා දීලා තියෙනවා. ඉතින් මම දැන් කියා දෙන්නම් ඔයාලට ඒක කරගන්න කොහොමද කියලා. ඔයා මුලින්ම Google Chrome browser එක open කරගන්න. ඒ විදිහට ඕපන් කරගෙන ඔයා සර්ච් කරගන්න www.youtube.com කියලා. ඒ විදිහට සර්ච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඒකේ ඔයා මුලින්ම කරන්න ඕනේ මෙතන උඩ ඔයාගේ channel එකේ icon එක බලා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒක උඩ ඔයා එකපාරක් ක්ලික් කරගන්න. ඒ විදිහට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන YouTube Studio කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒක උඩ ඔයා එකපාරක් ක්ලික් කරගන්න. ඒ විදිහට ක්ලික් කරගත්තාට පස්සේ YouTube Studio එකට තමයි අපි මේ විදිහට ලොග් වෙන්නේ. ඉතින් ඔයාලට කියන්න ඕනේ මෙතන YouTube Studio කියලා ඇප් එකක් තියෙනවා. YT Studio කියලා ඇප් එකක් තියෙනවානේ. ඒ ඇප් එක දැන් මම මේක කරන්නේ මේ වීඩියෝ කරන්නේ මගේ ෆෝන් එකෙන්. ඉතින් දැන් ඔයාත් මේ විදිහට ෆෝන් එකෙන් කරනවා නම් ඔයාගේ ෆෝන් එකට YT Studio කියන ඇප් එක ඔයා අරගෙන තියෙනවා නම් ඔයා ඒක ඩිලීට් කරලා දාන්න ඕනේ. අන්ඉන්ස්ටෝල් කරලා දාන්න ඕනේ. මොකද අපි මෙතන ගිහිල්ලා YT Studio කියන එක උඩ එකපාර ක්ලික් කරාට පස්සේ එහෙම ඇප් එක ඔයාගේ ෆෝන් එකේ තියෙනවා නම් ඒ ඇප් එක තමයි ඕපන් වෙන්නේ. මේකට යන්න බෑ. ඒක නිසා ඔයා ඒ ඇප් එක ෆෝන් එකේ තියෙනවා නම් ඒ ඇප් එක ඩිලීට් කරලා තමයි මෙතෙන්ට එන්න ඕනේ. ඉතින් ඒක උඩ එකපාර ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මේ පැත්තකින් මෙන්න මේ විදිහට වම් පැත්තෙන් මේ විදිහට ඔප්ෂන්ස් ටිකක් දීලා තියෙනවා. ඉතින් එතන ඔයා මේ විදිහට ඔහොම පල්ලෙහාට බලාගෙන යන්න. එහෙම යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒක උඩ ඔයා එකපාරක් ක්ලික් කරගන්න. ඒ විදිහට ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි ඔයා එන්නේ. එතකොට මෙතන තියෙන ගොඩාක් ඔඩියෝ වර්ග. මෙන්න මේ විදිහට පැත්තකින් තියෙනවා නිකන් ප්ලේ බටන් එක වගේ එකක්. අන්න ඒක උඩ ඔයාලට එකපාරක් ක්ලික් කරොත් ඒ ඔඩියෝ එක අහන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ පැත්තකින් මෙන්න මේ වගේ ඉරි තුනක අයිකන් එකක් තියෙනවා. ඉතින් අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඒක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ටිකක් පෙන්නනවා. එතකොට ඔයාට අවශ්‍ය ඔඩියෝ එකේ ට්‍රැක් ටයිටල් එක, මූඩ් එක, ආටිස්ට්ගේ නේම් එක, එතකොට ඩියුරේෂන් එක ඒ විදිහට ඔයාට මෙතන ඒක අදාළ ඔඩියෝ එක ෆිල්ටර් කරලා හොයාගන්න පුළුවන්. ඉතින් මෙතන මම නිකන් ගහනවා গিitar කියලා. গিitar කියලා. ඒතර දැන් මේකේ මේ ආපු ඔක්කොම ඔඩියෝ গিitar එකෙන් ප්ලේ කරන ඒවා. ඉතින් ඒ විදිහට ඔයාට ඔයාට කැමති අවශ්‍ය ඩියුරේෂන් එකට මේ ඕනම ආකාරයකට ෆිල්ටර් කරලා ඔයාට අවශ්‍ය ඔඩියෝ එක හොයා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ මම දැන් ඔයාලට කියා දෙන්න මේ ඔඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලට අවශ්‍ය ඔඩියෝ එක අපි හිතමු මෙන්න මේක කියලා. මම ඒක උඩ එකපාරක් ක්ලික් කරනවා. ඒ විදිහට එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න මෙතන ඩවුන්ලෝඩ් කියලා පැත්තකින් වැටිලා තියෙනවා. ඉතින් ඒක උඩ ඔයා ක්ලික් කරාට පස්සේ ඔයාලට මේක ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. මේකේ ගැන විශේෂයෙන් කිව්වොත් මේ කිසිම ඔඩියෝ එකක් පාවිච්චි කරලා ඔයා YouTube එකට වීඩියෝස් දාන්න පුළුවන්. මේ ඕනම ඔඩියෝ එකක් පාවිච්චි කරලා මේ කිසිම ඔඩියෝ එකකට කිසිම කොපිරයිට් ප්‍රශ්නයක් එන්නේ නැහැ. ඉතින් මේක YouTube ආයතනය විසින් අපිට ලබා දීපු ඔප්ෂන් එකක් නිසා මේ කිසිම ඔඩියෝ එකකින් අපිට කොපිරයිට් ප්‍රශ්න නැතුව ඕනම නිර්මාණයක් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේවට අදාළ ලයිසන් ගැන ඔයාලා බය වෙන්න අවස්ථාවක් නැහැ. ඔයාලගේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ
ඒ අදාළ ලයිසන් එක නිකම්ම වැටෙනවා. ඔයාට කිසිම දෙයක් කරන්න නැහැ. ඔයාට තියෙන්නේ මේ ඔඩියෝ අරන් ඇතිතරම් නිර්මාණ කරන්න. ඉතින් යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ටත් බලන්න, ෂෙයා කරන්න. තාක්ෂණය සම්බන්ධ මේ වගේ වීඩියෝස් දිගටම නරඹන channel එක subscribe කරලා තියාගන්න. හමු වෙමු තවත් අලුත්ම අලුත් වීඩියෝ එකකින්. ඔයාලා හැමෝටම සුබ දවසක්.